නිරෝගිමත් දවසක් කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. සීත කාලවලදී පමණක් නොවේ. නිතර නිතර මිනිස්සුන්ට වද දෙන රෝගී තත්ත්වයක් ලෙස කැස්ස හෙම්බිරිස්සාව හඳුන්වන්න පුළුවන්. කැස්සක් හෙම්බිරිස්සාවක් හැදුනාම අල්ලක් පිරෙන්න බෙහෙත් අහුරක් බොන්න අකමැති කෙනෙක් නම් අද අපි මේ කියලා දෙන්න යන බෙහෙතෙන් ඔයාලට පුළුවන් ඔයාගේ කැස්ස ඉක්මනින් හොඳ කරගන්න. ඉතින් තවමත් ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එකත් click කරලා මේ වගේ වටිනා වීඩියෝ එකක් දාපු ගමන් බලන්න අපිත් එක්ක එකතු වෙන්න. මේ පානය සකස් කරන්න ප්‍රධාන වශයෙන්ම යොදාගන්නේ කැරට්. පෝෂණ ගුණයෙන් අනුන එළවලුවක් ලෙස කැරට් හඳුන්වන්නට පුළුවන්. අධිරුධිර පීඩනය වගේම දියවැඩියාව රෝගයට කැරට් ඉතාම ගුණදායකයි. අපි දැන් බලමු මේ කැරට් පානය හදාගන්නේ කොහොමද කියලා. මේ සඳහා අපිට කැරට්, පිරිසිදු මීපැණි මේස හැඳි 4ක් සහ ජලය අවශ්‍ය වෙනවා. අපි දැන් බලමු මේ සකසා ගන්නේ කොහොමද කියලා. පළමුව පිරිසිදු කරගත් කැරට් කුඩා කැබලි වලට කපා ගන්න. ඊට පස්සේ කැරට් කෑලි මෙලෙක් වෙන තරමට තම්බා ගන්න. කැරට් තම්බාගත් වතුර විසි කරන්න නම් එපා. එය පැත්තකින් තබා ගන්න. තම්බාගත් කැරට් කෑලි ටික බ්ලෙන්ඩර් කර ජූස් එකක් හදාගන්න. අපි අර කලින් පැත්තකින් තිබ්බ කැරට් තම්බපු වතුර එක දැන් අරගෙන ඒට මීපැණි ටික එකතු කරගන්න. ඊට පස්සේ අපි හදපු කැරට් ජූස් එක එකතු කරලා හොඳින් කවලම් කරන්න. අපි දැන් කැස්සට ගුණ දෙන මේ කැරට් පානය සකසාගෙන නම් ඉවරයි. නමුත් එම පානය ශීතකරණය නම් තියන්න අමතක කරන්න එපා. හැමදාම වගේ මේ පානයෙන් තේ හැඳි 3ක් 4ක් බීමට එකතු කරගන්නට ඕනේ. දින 2කින් ඔබට සහනයක් ලැබේවි. මේ බෙහෙතින් ඔබේ පෙනහළු වල ඇති සෙම ඉවත් කරනවා වගේම කැස්සටත් සහනයක් ගෙන දෙනවා. ඔබේ අතින්ම සකස් කරගන්නා මෙම පානය වෙනත් ඖෂධවලට වඩා ආරක්ෂාකාරී වෙනවා වගේම අතුරු ආබාධ වලිනුත් තොර බව අමුතුවෙන් කියන්න ඕන නැහැ. ඉතින් ඔබටත් මේ වටිනා ඖෂධ භාවිත කරලා සුවය සලසා ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා අද මේ කතා කරපු දේවල් ඔයාලට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් තවත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙනකම් ඔබට සුබ දවසක්.